අයිබෝවන් අද අපි ඔයාලට අරන් ආවේ මොසරෙල්ලා චීස් හරියටම හදාගන්න විදිහ. අපේ රෙසිපි වලට කැමති නම් අපිව subscribe කරන්න. ඒ වගේම like එකකුත් දාන්න අමතක කරන්න එපා. box වල දාලා තියෙන කිරි එක මේකට හරියන්නේ නැහැ. මං අරගත්තේ මෙන්න මේ කිරි වලින් ලීටරයක්. ලිප ඔන් කරන්නේ නැතුව කිරි ටික භාජනයට දාගන්න. ටිකක් ඝන භාජනයක් අරගන්න. කිරි ටික දැම්මට පස්සේ ලිප ඔන් කරන්න. ගින්දර මධ්‍යම ප්‍රමාණයටත් වඩා අඩුවෙන් තමයි තියාගන්න ඕනේ. කිරි එක නිතරම හැඳි ගන්න. කිරි ටික රත් කරගන්න ඕනි ඇඟිල්ල දාගෙන ඉන්න පුළුවන් ගානට විතරයි. ගොඩාක් රත් කරගන්න යන්න එපා. එහෙම වුණොත් එහෙම චීස් එක හරියට එන්නේ නැහැ. ඇඟිල්ල දාගෙන ඉන්න පුළුවන් ගානට රත් වුණාට පස්සේ ලිප ඔෆ් කරන්න. ලිප ඔෆ් කරලා මම විනාගිරි ටික එකතු කරගන්නවා. විනාගිරි අලු කෝප්පයකින් එකක් ගත්තම ඇති. ටිකක් වෙලා යනකොට වතුරයි කිරි වෙන වෙනවා.
වතුර ටික පෙරලා අයින් කරගන්න. සාමාන්‍ය වතුරට ලුණු චුට්ටක් දාලා දිය කරගන්න. චීස් ටික 3-4 පාරක් වතුර එකේ ඔබලා මිරික ගන්න. අයිස් කැට දාපු වතුර එකකුත් අරගෙන 3-4 පාරක් ඔබලා මිරික ගන්න. ඩීපීසර් එකේ පැය 2ක් විතර චීස් බෝලේ දාලා තියන්න. කිරි ලීටරයකින් අපිට හදාගන්න පුළුවන් මෙන්න මේ වගේ චීස් ප්‍රමාණයක් විතරයි. අපි බලමු චීස් එක හරියටම ඇවිල්ලාද කියලා. මං කියපු විදිහටම හැදුවොත් ඔයාලටත් පුළුවන් මේ විදිහට චීස් එක හදාගන්න. රෙසිපි එක සම්බන්ධව ඔයාලට මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් පහලින් කමෙන්ට් එකක් දාන්න. අපේ රෙසිපි වලට කැමති නම් අනිවාර්යෙන්ම අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම ලයික් එකකුත් දාන්න. හමු වෙමු නැවතත් මේ වගේ රෙසිපි එකකින්. ස්තුතියි.